හායි හායි ළමයි, මේ වීඩියෝ එක ළඟ එන අප්‍රේල් නිවාඩුවට කුරුණෑගල පැත්තට යන්න බලාගෙන ඉන්න ඔයාට. එක්කෙනෙක්ට රුපියල් 7000කට හාෆ් බෝඩ් කබාන එක්ස්පීරියන්ස් එකක් ගන්න කැමතිද? එහෙනම් මේ වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න. මේ දෙදුරු කබානා නේචර් රිසෝට් කුරුණෑගල. එහෙනම් එන්න යන්න මාත් එක්ක අපිට ලැබුණු කබාන එක කොයි වගේද කියලා බලන්න. මේ රිසෝට් එක තියෙන්නේ හරියටම කුරුණෑගල ඉන්ටර්චේන්ජ් එකේ ඉඳලා 30 minutes විතර දුරින්. හයිවේ තියෙන නිසා ලේසියෙන්ම මෙතනට යන්න පුළුවන්. රූම් එක නම් තිබුණේ හරිම ලස්සන ඇස්තටික් කෝසි වයිබ් එකකට. මේ රූම් එකේ ස්පේෂියස් බෙඩ් එකක්, Wi-Fi, TV, spacious cupboard එකක්, රැක් එකක් and තේ හදාගන්න ඔයාලට ඕන කරන සියලුම බඩු ටික තිබුණා. ඉතින් යන් බාත්රූම් එක කොයි වගේද කියලා බලන්න. බාත්රූම් එකත් ගොඩක් ස්පේෂියස් විදියට තිබුණා. අපිට අවශ්‍ය කරන ටොයිලටරීස් සියලු දේ තිබුණා. අපිට ලැබුණු කබාන එක දෙදුරු ඔයට හරියටම මුන්ලා තිබුණ නිසා ලස්සනම ලස්සන වීව් එකක් එතන තිබුණා. And package details ගැන කිව්වොතින් අපි ගත්තේ half board. Half board වෙන්නේ එක්කෙනෙක්ට 7000. ඒකට ඉන්ක්ලූඩ් වුණා welcome drink, dinner and the breakfast. Dinner එකට බුෆේ එකක් තමයි තිබුණේ. ස්ටාර්ටර්ස් විදියට සුප් එකක් තිබුණා. And kottu fried rice noodles තිබුණා. බ්‍රෙක්ෆාස්ට් එකට අපිට ශ්‍රී ලංකන් බ්‍රෙක්ෆාස්ට් එකක් තමයි ලැබුණේ. බත්, ඉඳිආප්ප, රොටි බ්‍රෙක්ෆාස්ට් වලට තිබුණා. ඊට අමතරව ඔයාලට ගන්න ඕන දෙයක් තියෙනවා නම් එයාලගේ රෙස්ටෝරන්ට් එකෙන් ඕඩර් කරලා ගන්න පුළුවන්. ඕවර්නයිට් ස්ටේ වලට අමතරව ඇක්ටිවිටීස් ගොඩක් තියෙන ඩේ අවුටින් පැකේජස් උත් මෙයාලා ගාව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ package details and the contact information. එහෙනම් ළඟ ළඟම එන අවුරුදු නිවාඩුවට ඔයාලත් දෙදුරු කබානා නේචර් රිසෝට් එකට ගිහිල්ලා මේ එක්ස්පීරියන්ස් එක try කරලා බලන්න. මේකේ සම්පූර්ණ ව්ලොග් එක බලන්න වොන්ඩර්ලස්ට් ඩයරි අපේ YouTube channel එකත් subscribe කරලා තියාගන්න. Bye bye ළමයි. See you guys in the next video.